සුබ දවසක් යාළුවනේ. ඉතින් ඔන්න අදත් අලුත් වීඩියෝ එකකින් ආවා. මම අද ඔයාලට අරන් ආවේ අලුත් වීඩියෝ එක. මේක මේ සමහරුන්ට ප්‍රශ්නයක් තියෙනවා. මටත් මේ ප්‍රශ්නේ තියෙනවා. ඔයාගේ ලැප් එක හරි PC එක හරි ඩෙස්ක්ටොප් PC එක හරි එකපාරට පවර් දුන්න ගමන් ඔන්න එන්න ගන්නවා. ඉතින් ඔයාලට පේනවා මම දැන් ප්‍රෙස් පවර් බටන් එක ප්‍රෙස් කරනවා. ඔන්න එන්නේ නැහැ. ඉතින් අතන මගේ බැටරිත් නැහැ කොහොමත්. පවර් බටන් එක ප්‍රෙස් කරන්නේ නැතුව පවර් කේබල් එක ගහලා පවර් සප්ලයි එක දුන්න ගමන් එකපාරට ඔන් වෙනවා. ඉතින් ගොඩක් ලැප් වලට මේක තියෙනවා බැටරිය ඩෙඩ් ඒවට තමයි ගොඩක් දුරට මේක වෙන්නේ. අනිත් ඒවට ඩෙස්ක්ටොප් PC වලටත් වෙනවා. ඉතින් ඇත්තට මොකද ඔයා මේ ගැන හිතන්නේ? ඔයාලා හිතන්නේ සමහරවිට මේක මේ මදර් බෝඩ් එකේ ප්‍රශ්නයක් කියලා. ඉතින් මම මේක අවුරුදු දෙකක් තිස්සේ මේ විදිහටම පාවිච්චි කරනවා. එහෙම ප්‍රශ්නයක් නැහැ. මදර් බෝඩ් එක ඩැමේජ් වුණේවත් මුකුත් වුණේ නැහැ. ඉතින් ඇත්තටම මේක හේතුව මොකද්ද කියලා තමයි මම ඔයාලට මේ කියන්න හදන්නේ. ඉතින් මෙහෙම පළවෙනි දේ තමයි මෙහෙම ඕන වුණාට ඔයාලා බය වෙන්න එපා. මේක ලොකු දෙයක් නෙමෙයි. මදර් බෝඩ් එක ඩැමේජ් වෙන්නවත් එහෙම ලොකු දෙයක් නෙමෙයි. මගේ අනිත් එක මේ පවර් බටන් එක වැඩ කරන්නේ නැහැ. ඉතින් ඇත්තටම මට මෙහෙම ඔන් වෙන එකත් හොඳයි. එතකොට නැත්තම් මට මේක අනිවාර්යෙන්ම රිපෙයාර් කරන්න ඕන. අනිත් එක තමයි මම මේක හෙව්වහම මට දැනගන්න ලැබුණේ ගොඩක් දුරට පවර් බටන් එකේ ප්‍රශ්නයක් තියුණොත් සමහර ලැප් මේ විදිහට ඔටෝමැටිකලි ඔන් වෙන්න ගන්නවා. අනිත් එක තමයි තා දෙයක් තියෙනවා මේකේ. ඉතින් ඔයාලා මේක ඔයාලගේ BIOS වදන BIOS බැටරි එක තියෙනවා මේකේ. ඉතින් ඒක සවුත් වුණාමත් මේ දේ මේ විදිහටම වෙනවා. ඒ හේතු දෙක තමයි ගොඩක් දුරට තියෙන්නේ. ඉතින් ඇත්තට ඒක මදර් බෝඩ් එකේ ප්‍රශ්නයක් නෙමෙයි. ඔයාලටත් මෙහෙම වෙනවා නම් ප්‍රධාන දේ ඔයාලා මේක එච්චර බය වෙන්න දෙයක් නැහැ. ගොඩක් දුරට ෂොප් එකකට එහෙම ගෙනියොත් එයාලා කියාවි මදර් බෝඩ් එක රිපෙයාර් කරයි කියලා BIOS එකේ බැටරිය චේන්ජ් කරලා දාවි. ඕක තමයි වෙන්නේ. ඉතින් ඔයාලා එහෙම දෙයක් තියෙනවා නම් ඔයාලා බලන්න මේක බැටරි එක චේන්ජ් කරගන්න BIOS වල. ඉතින් ඒකෙන් ගොඩක් දුරට මේක හරියනවා. මටත් ගොඩක් දුරට මේක බැටරි එක චේන්ජ් කරොත් හරියාවි. ඒත් මම මේක කරන්නේ නැහැ. මොකද මට මේ විදිය තමයි හරියන්නේ. මොකද මගේ මෙතන පවර් බටන් එක වැඩ කරන්නේ නැහැ. කැඩලා තියෙනවා. මට ඒකට රිපෙයාර් කරන්න එහෙම වුණොත්. ඉතින් ඔයාලටත් මෙහෙම දෙයක් ආවොත් ඔයාලා මූලික දේ තමයි මේක බය වෙන්න එපා. ඉතින් ඔයාලට පේනවා දැන් මම මේ ඔෆ් කරලා දෙන්නේ. දැන් මම ඔෆ් කරලා දෙද්දි ඔෆ් කරාට පස්සේ ඔටෝ ඔන් වෙන්නේ නැහැ. ආයි මම ස්විච් එකෙන් ඔෆ් කරලා පවර් ඔෆ් කරලා ටිකක් වෙල ඉඳලා ඔයාලට මම පෙන්නන්නම් ඒක. එකපාරට මුලින්ම ගලවන්න ඕන. නැත්තම් පවර් එකෙන් ඔෆ් කරන්න ඕන. ටික වෙලාවක් ඉඳලා මේක ආයි ගහපු ගමන් ඔටෝමැටිකලි ඔන් වෙනවා. ඔයාලට පේනව නේද? ඉතින් අන්න ඒක තමයි ගොඩක් මේක ඩෙස්ක්ටොප් වලට තියෙනවා. ලැප්ටොප් වලින් බැටරි පවර් එකෙන් වැඩ කරනවා නම් මේක ගොඩක් දුරට වෙන්නේ නැහැ. ඉතින් ඩිරෙක්ට් බැටරිය ඩෙඩ් වෙලා තියෙනවා නම් ඩිරෙක්ට් මේ වගේ පවර් එකෙන් වැඩ කරනවා නම් මේක වෙනවා. ඉතින් මගේ ලැප් එකත් ගොඩක් පරණ එකක්. ඉතින් මම මේක එච්චර රිපෙයාර් කරන්නත් උනන්දුවක් නැහැ. මේ විදිහට තමයි පාවිච්චි කරන්නේ. මම මේක අවුරුදු දෙකමාරක් තිස්සේ පාවිච්චි කරනවා. කිසි ප්‍රශ්නයක් නැහැ මේ විදිහටම. ඉතින් ඔයාලා මොකද මේ ගැන හිතන්නේ? මම හිතනවා ඉතින් මේක ඔයාලටත් වැදගත් වෙයි කියලා. ඉතින් යාළුවෝ අතරත් වීඩියෝ එක ෂෙයා කරන්න. මොකද මෙහෙම ප්‍රශ්න තියෙන අය ඇති. ඇත්තටම මේ අය බය වෙලා ඉතින් මේක මදර් බෝඩ් ප්‍රශ්නයක්ද ලැප් එක යයිද ඒ වගේ ප්‍රශ්නත් ඇති. ඉතින් ඒක නිසා ඒ අයටත් උදව්වක් වශයෙන් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙන්න. සුබ දවසක්.